හායි ළමයි, welcome back to my YouTube channel. අද මං ඔයාලා එක්ක කතා කරන්නේ පර්සනලි මං යූස් කරන, මං ගොඩක් ආස කරන ප්‍රොඩක්ට් දෙකක් පිළිබඳව. මට රිසල්ට් එකක් ලැබුණ හින්දායි මං ඔයාලට අරන් ආවේ. මොකද ලස්සන වෙන්න තව කෙනෙක්ට උදව් කරනවා කියන්නේ අපිට ඒක ඇත්තටම තවත් ලස්සන වෙන්න උදව්වක් කියලා මම හිතනවා. ඉතින් ළමයි මං භාවිතා කරන ප්‍රොඩක්ට් වලින් මුල්ම එක මං කියන්නම් ෆේස් වොෂ් එක. මේක ඇවිල්ලා ෆෝරෙවර් එකේ ගෝල්ඩ් ෆේස් වොෂ් එක. මේකෙන් ළමයි සමේ මේ තෙතමනය ආරක්ෂා කරන්න ගොඩක් ප්‍රයෝජනවත් වෙනවා. සමේ අර අඳුරු ලප කැලැල් නැති කරලා සමේ පැහැය ඒකාකාරී පැහැයක් ලබා ගන්න අපිට ගොඩක් උදව් වෙනවා. මේක නම් පුංචි මුදලක් වෙන්නේ 270ක් වගේ පොඩි ගානකට අපිට ගන්න පුළුවන්. මේක ළමයි ජැනට් එකේ එන පිම්පල් අවුට් පැක් එක. මේක 3 in 1 ඇක්නි. මේක ඇක්නි වලට තමයි. මේක ළමයි මාරම හොඳයි. මං රෙකමන්ඩ් කරනවා. කුරුලෑ අර තියෙන බිබිලි නැත්තටම නැති කරන්න මේකට හැකියාවක් තියෙනවා. මේකේ ප්‍රයිස් එක 550යි ළමයි. ඊළඟට ළමයි ෆෝරෙවර් එකේ සන් ප්‍රොටෙක්ෂන් එක. මේ මං පෙන්නන එක නම් SPF වගේ 30ක් තියෙන එකක්. සාමාන්‍යයෙන් අපි 50ක් තියෙන එකක් තමයි භාවිතා කරන්න ඕනේ එළියේ යද්දි. මේකේ ගාන ළමයි 550යි. මේක ළමයි පිම්පල් අවුට් ඇක්නි ජෙල් එක. මේක මාරම හොඳයි. මූණේ තියෙන කුරුලෑ වලට, රෑෂ් වගේ තියෙනවා නම්, එතකොට බිබිලි වගේ තියෙනවා නම් මාරම හොඳයි. භාවිතා කරලා දවසක් දෙකක් ඇතුළත අපිට මේකේ රිසල්ට් එක ගන්න පුළුවන්. වේගවත් ප්‍රතිකාරයක් විදිහට කිව්වොත් ඇත්තටම හරි මගේ මූණේ තිබ්බ බිබිලි වලට ලොකු උදව්වක් වුණා. මේක ළමයි ජැනට් එකේ එන නෝ මාක්ස් එක. කුරුලෑ වලින් පස්සේ අර ඇතිවන දුර්වර්ණතා අඳුරු ලැප කැලැල් ක්‍රමයෙන් ඉවත් කිරීමට අපිට උපකාරී වෙනවා. මේක රුපියල් 450ක් වැනි පුංචි මුදලක් වෙන්නේ. මේක ළමයි ජැනට් එකේ ෆෙයානස් ක්‍රීම් එක. මූණේ තියෙන පැහැපත් භාවය වැඩි කරන්න අපිට මේක උදව් වෙනවා. මේකේ ප්‍රයිස් එක 400යි. ළමයි ඔයාලට තියෙන ප්‍රශ්න ගැටලු පල්ලෙහා මට කමෙන්ට් එකක් දාන්න. ඉතින් මං අදට ඔයාලගෙන් සමුගන්නවා. හැමෝටම සුබ දවසක්.